Hello guys, අද කියන්න යන්නේ කොහොමද ෆෝන් එක යූස් කරලා වගේ YouTube channel එකේ subscribe count එක hide කරන්න කියලා. ඒ කියන්නේ පේන්නේ නැති වෙන්න දාන්නේ කියලා. මුලින්ම යන්න YouTube එකට. ගිහිල්ලා ඔයාගේ ප්‍රොෆයිල් එකට යන්න. දකුණු පැත්ත කෙරවලේම තියෙනවා. ප්‍රොෆයිල් එකට ගිහිල්ලා view channel කියන්න. ඔයාලා බලා ගන්න පුළුවන්, පැන්සලක් වගේ මාක් එකක් තියෙනවා. ඒක ක්ලික් කරන්න. ඒක ක්ලික් කරාම ඔයාලට බලා ගන්න පුළුවන් පල්ලෙහා තියෙන privacy කියලා. අන්න ඒක ඔයාලගේ ස්විච් ඔන් වෙලා ඇත්තේ. ඒක ස්විච් ඔෆ් කරන්න. එතකොට ඔයාගේ සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක වෙන අයට පේන්නේ නෑ, ඔයාට විතරයි පේන්නේ. මේ වීඩියෝ එක ඔයාලට ප්‍රයෝජනවත් වුණා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න සහ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ගිහින් එන්නම්, ජය වේවා.